හරි හැමෝටම ආයුබෝවන් කියලා පිළිගන්නවා ICT with උදිත YouTube channel එකට. ඉතින් එහෙනම් අදත් මම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවේ. ඔයාලා දන්නවා මේ දවස්වල online teaching කරනකොට ගුරුවරුන්ට ගොඩාක් ලොකු අපහසුතාවයකට පත් වෙලා තියෙනවා. කොහොමද මේ විනාඩි 40න් කට නොවි අපි එක දිගට වීඩියෝ එක Zoom meeting එකක් කරගෙන යන්නේ කියලා. ඒ ගැටලුව තියෙනවා. ඉතින් හැමෝටම තියෙන ප්‍රශ්නයක්. හරි ඉතින් ඒකට මම සොලියුෂන් එකක් පසුගිය කාලවලදී මෙන්න මේ ප්‍රශ්නට මුහුණ දෙනකොට මම ඒකෙදි ඒ වගේම සක්සස් වෙන හොඳ විසඳුමක් ඔයාලට අරන් ගෙනාවා. හැබැයි ඒක ටික කාලයක් යනකොට අපේ මිනිස්සුම ඒක අර පාවිච්චි වැඩි වීමත් එක්කම ඒවා වෙනස් වෙමින් යනවා. ඒ කියන්නේ ඒක පාවිච්චි නොකළ හැකි තත්ත්වයකටපත් වෙන්න පුළුවන්. ඉතින් මේකත් මම ඔයාලට දීර්ඝ කාලීනව නෙවෙයි අපි බලමු මේක මාසයක්වත් උපරිම කරගෙන යමු. මේකත් ඉතින් ඔයාලට සාමාන්‍ය විදිහට පාවිච්චි කරන්න පුළුවන් Zoom meeting එකක් එක දිගටම වැඩ කරන්න පුළුවන් විදිහට හදලා දෙන්න තමයි මේ හදන්නේ. ඉතින් එහෙමනම් ඔයාලා මම හිතන්නේ මේ වීඩියෝ බලලා ඇති. ඉතින් ඒකේ මම ඉස්සෙල්ලා මම කොටස් දෙකකින් මේ වීඩියෝ එක කරන්න. එකක් තමයි මම ෆෝන් එකකින් මේ වැඩේ කරන හැටි කියලා දෙන්නම්. මොකද ඒ සමහර ටීචර්ස්ලා කම්පියුටර්ස් නැහැ ගෙවල් වල. ඉතින් ටීචර්ස්ලාට තියෙන ෆෝන් එකක් විතරයි. ඉතින් ෆෝන් එකකින් කොහොමද මෙන්න මේ වීඩියෝ එක කරගෙන යන්නේ කියලා විස්තර කරන්නම් පළවෙනි වීඩියෝ එකේ. ඉතින් ඉස්සෙල්ලා මම ඒක තමයි කරන්නේ. ඊට පස්සේ කම්පියුටරෙන් කොහොමද මේ වැඩේ කරන්නේ කියලා මම ඔයාලට විස්තර කරලා දෙනවා. හරි ඉතින් එහෙනම් මම මේ වීඩියෝ එකේ බලාපොරොත්තු වෙන්නේ කොහොමද ෆෝන් එකකින් අපි Zoom meeting එකක් නොකඩවා ප්‍රීමියම් ෆීචර්ස් භාවිතා කරලා යොදාගන්නේ කොහොමද කියන එක කරමයි මෙතනදී මම විස්තර කරන්න යන්නේ. ඉතින් මේකේ ඔයාලට තව ඔප්ෂන් ගණනාවක් හම්බ වෙනවා. host ඒ වගේම host share කරන්න co-host ඒ වගේම තව ඊළඟට polls දාන්න පුළුවන්. ඊළඟට ඒ වීඩියෝ එක යන Zoom meeting එකේ අනතුරුදී ඕනනම් ඔයාලට live streaming කරන්න පුළුවන් YouTube Facebook වලට වගේ. ඉතින් මේ වගේ ප්‍රීමියම් ෆීචර්ස් ගොඩක් ඇඩ් වෙනවා. ඒ වගේම ඔයාලට CA limit එකක් නැති වෙනවා. ඒ වගේම පාර්ටිමන්ට් වල CA limit එකක් නැති වෙනවා. ඒ වගේම තමයි ගොඩක් සතුටු විදිහේ මම හිතන්නේ මේ හැම දෙයක්ම ෆීචර්ස් එකතු වෙනවා කිව්වම ඊළඟට විනාඩි 40න් කටුණු වී ඔයාලට එක දිගට මීටින් එක කිසිදු ගෙවීමක් කරන්න නැතුව කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒකට තමයි මේ වීඩියෝ එක මම සකස් කරලා තියෙන්නේ. ඉතින් එහෙනම් හැමෝම එකතු වෙන්න මෙතනින් එහාට කරන හැටි ෆෝන් එකකින් මේ වැඩේ කොහොමද කරන්නේ කියලා ඔයාලට පැහැදිලි කරලා දෙනවා. ඉතින් එහෙනම් හැමෝම එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න. ඒ වගේම ෂෙයා කරන්න. හැමෝටම යාළුවන්ට දැනගන්න, ටීචර්ස්ලා යාළුවෝ දැනගන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් කමෙන්ට් එකක් දාන්න පොඩි තප්පර දෙක තුනක් අරගෙන මේ වීඩියෝ එකේ කොහොමද තත්ත්වය කියන එක මට දිලිමත් කිරීමක් විශේෂ වශයෙන් කමෙන්ට් එකක් දාන්න. ඒක මට ගොඩක් වටිනවා. ඉතින් ඒක නිසා ICT with උදිත YouTube channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඔයාලගේ දරුවන්ට ඉස්කෝලේ ඉන්න දරුවන්ට මගේ ICT වීඩියෝ පාඩම් මාලා රාශියක් මේ channel එකේ තියෙනවා. ඔයාලට පුළුවන් ඒක ක්ලික් කරලා ගිහින් බලන්න. O level A level syllabus දෙකේම ICT වීඩියෝ පාඩම් නාලා සියලුම විෂය නිර්දේශය ආවරණය වන පරිදි සකස් කරලා තියෙනවා. ඉතින් ඔයාලට නොමිලේම ඇවිල්ලා දරුවන්ට ඒක බලන්න ලබා දෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා කිසිදු මුදලක් අය කරන්නේ නොමිලේ මේ වැඩේ කරන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට ඒවත් ෂෙයා කරන්න පුළුවන් දරුවෝ අතර. ඉතින් එහෙනම් හැමෝටම සුබ ආරම්භයක්. එහෙනම් අපි වීඩියෝ එකට ඉක්මනටම යමු. හරි අපි එහෙනම් බලමු ඇප් එක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ සඳහා ඔයාලා දන්නවා සාමාන්‍ය විදිහට මෙන්න මේ Play Store එකට ගිහිල්ලා Play Store එකේ අපි සර්ච් කරමු Wise online teaching app කියලා. Wise online teaching app WISE online teaching app. එතකොට මෙන්න මේ වගේ Wise online teaching app එක අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඉන්ස්ටෝල් කියන බටන් එක ඔබලා ඒ සාමාන්‍ය විදිහට Play Store එකෙන් app එකක් ඉන්ස්ටෝල් කරන විදිහටම තමයි මේක සාමාන්‍ය විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඔයාලට.
හරි දැන් මේ විදිහට ඔයාලට දැනගන්න පුළුවන් මෙන්න මේ වයිස් ඇප් එක ඕපන් වෙනවා ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට ඇත්තටම කලින් ඉස්සරලා account එකක් හදලා තියෙනවා නම් මෙතන login කියන බටන් එක උඩ click කරලා ඉස්සරහට යන්න පුළුවන් නමුත් ඒ වුණාට අපි මං හිතන්නේ ඔයාලා මේ පළවෙනි පාරට මේ ඇප් එක install කරගන්න එහෙම නම් ඉතින් අලුතෙන් account එකක් හදා ගන්න වෙනවා ඒ සඳහා ඔන්න create new account කියන බටන් එක උඩ මං click කරනවා ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන ෆෝන් නම්බර් එකකින් කනෙක්ට් වෙන්න. එහෙම නැත්නම් ඔයාලගේ සාමාන්‍ය ෆෝන් එක දැන් Android ෆෝන් එකක් නම් කිසි ප්‍රශ්නයක් නැහැ. Android ෆෝන් එකේ Google account එක මේ දාලා තියෙනවා. ඉතින් එහෙනම් අපිට continue with Google කියන බටන් එක උඩ click කරලා ඔයාලගේ account එක select කරන්න පුළුවන්. මම මේකේ මොකක් හරි account එකක් මම account කීපයක් දාලා තියෙනවා. ඉතින් ඒක නිසා මම account එකකින් login වෙන්න ගත්තා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා ටීචර් කෙනෙක් විදියට ස්ටුඩන්ට් කෙනෙක් විදියටද මෙන්න මේ ඇප් එකට log වෙන්න කියලා බලන්න පුළුවන්. ඉස්සෙල්ලාම අපි ටීචර් කෙනෙක් විදියට තමයි log වෙන්න ඕන. මොකද හේතුව මම තමයි එතකොට host විදියට පාවිච්චි කරන්නේ. කියන්නේ මම තමයි මේ Zoom meeting එක කරන්න යන්නේ. ඉතින් ඒක නිසා මේ ඇප් එක ඇත්තටම හදලා තියෙන්නේ Zoom meeting කරන්න විතරක්ම නෙවෙයි classroom management කරන්න හදලා තියෙන්නේ. ඉතින් අපි students ලා පැත්තෙන් නෙවෙයි ඇත්තටම යන්නේ. අපි ටීචර් කෙනෙක් I am a teacher කියලා ටික් එක දාලා enter your name කියන එකේ මගේ නමක් ඉතින් මට පුළුවන් මගේ classroom එකට නමක් දාන්න මම දාන්නම් මගේ classroom එකේ නම තමයි සක්යා education center education center හරි මෙන්න මේ විදිහට මගේ නම මගේ classroom එකේ නම දාලා මම finish කියන බටන් එක උඩ click කරනවා හරිම සරල ස්ටෙප්ස් ටිකක් තියෙනවා ඊට පස්සේ අපිට අපේ මෙන්න මේ විදිහට ඉන්ස්ටිටියුට් එක හැදිලා තියෙනවා හායි සක්‍ය এডুকেෂන් සෙන්ටර් කියලා. ඉතින් ඔයාලට හරිම ලේසියෙන් ඉන්ස්ටිටියුට් එක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන මම ඉන්ස්ටිටියුට් එක හැදුනට පස්සේ මෙන්න මෙතන තියෙනවා create your first institute කියලා. මම එතනත් මගේ ඉන්ස්ටිටියුට් එකේ නම සහ ඕනනම් මට මෙතන ඇත්තටම ක්ලාස් එකේ නම හෝ මගේ නම දෙන්න පුළුවන්. මම එතනත් ඔන්න සක්‍ය කියලාම දාන්නම්. හරි මෙන්න මෙතන ඊට පස්සේ ඔයාලට කැමති නම් මෙතන logo එකක් දාන්න පුළුවන්. ඒ වගේම මේකේ category එක දෙන්න පුළුවන් teachersලා 1ත් 10ත් අතර ඉන්න එකක්ද 11ත් 50ත් අතර ඉන්න එකක්ද 50ට වඩා වැඩිද large scale ද මම දැන්ට medium scale කියලා දාන්නම් create කරන්න. ඉතින් මට මේක ඇත්තටම app එකක් විදියට හදා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔතන demo classroom එකක් හැදිලා තියෙනවා. එතකොට මේ demo classroom එක උඩට ගියාන් පස්සේ මේකේ ගොඩ විස්තර වලට resources දාන්න පුළුවන්. මේ දැන් එතකොට teacherට කරන්න පුළුවන් දේවල් polls කියන්නේ අපේ ප්‍රශ්න දාන්න පුළුවන් discussion test assessment attendance students ලගේ පිළිබඳ විස්තර ඒ වගේම classes අපිට time හදන්න පුළුවන් මෙතන ගොඩ දේවල් කරන්න පුළුවන් හරි දැන් ඕන ඔය අර දාපු නම පෙන්නනවා මෙන්න මේ විදියට ඒ වගේම අනික් ටීචර්ස්ලත් මෙතනින් අපිට සයින් කරන්න පුළුවන් ඒ මොනම දෙයක්වත් ඇත්තටම අපේ මේ වැඩේට වැදගත් වෙන්නේ නැහැ අපි දැන් මේ මුල්ම ටාගට් එක වෙන්නේ මොකද්ද Zoom meeting එකක් කරගන්නනේ ඔන් දිගටම මේ විනාඩි 40කට වෙන්නේ නැති වෙන්න හරි කරන්න තියෙන්නේ මෙන්න මෙච්චරයි ඔයාලට දැන් මේ මෙතෙන්ට ආවට පස්සේ මෙතෙන්ට කිසිම ප්‍රශ්නයක් නැතුව එන්න පුළුවන් ඔයාලට මම කියපු ස්ටෙප්ස් ටික ෆලෝ කරලා ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා go live කියලා බටන් එකක්. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලට මේ කැමරාව access කරන්නද කියලා හයි. ඉතින් මම දෙනවා while using the app කියන එක උඩ click කරලා මම මෙතන මේ Zoom meeting එකට enter වීම සඳහා live එකට යනවා. හරි. එතකොට මෙහෙම යනකොට මෙන්න මෙතනින් සාමාන්‍ය විදියට දැන් ඔයාලට මේ සුපුරුදු ඉන්ටර්ෆේස් එක. ඉතින් මේක ගැන මම අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. මෙතනින් අපිට audio mute unmute කරන්න ඊට පස්සේ වීඩියෝ එක දෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපේම share කරන්න පුළුවන්. ඔයාලගේ screen එක photos ඕන දෙයක් share කරන්න පුළුවන්. ඒ වගේම participant ලා මෙතනින් බලන්නත් පුළුවන්. දැන් එක්කෙනා ඉතින් මම විතරයිනේ තාම කවුරුත් join වෙලා නැහැ. ඒ වගේම මොමෝ ගිහින් තව මෙයාගේ settings හදා ගන්න පුළුවන්. ඔයාලට අර premium features ඔක්කොම වගේ මේකෙන් active වෙලා තියෙනවා. හරි. ඊළඟට දැන් මෙතන ප්‍රශ්නයක් තියෙනවා. ඊළඟට කොහොමද අපි schedule කරන්නේ? නේද? එතන තමයි ලොකුම ගැටලුව වෙන්නේ. ඇත්තටම මේක schedule කලින් schedule කරලා link එකක් ගන්න බෑ මේ ක්‍රමයේදී. ඉතින් අපිට එතකොට වෙනවා මෙන්න මෙහෙම Zoom meeting එක open කරලා මෙන්න මෙතන
මෙතන උඩ තියෙන මේ zoom කියලා තියෙන්නේ උඩ තියෙන මේව එක zoom කියන වචනේ උඩ ක්ලික් කරලා මෙන්න මෙතන උඩ drop down menu එකක් තියෙන්නේ. ඒ menu එක උඩ ක්ලික් කරාම ඔයාට පුළුවන් මෙන්න මෙතන classroom එකේ නම තියෙනවා. ඒ වගේ meeting ID එක තියෙනවා. host කවුද කියලා ඉන්නවා. passcode එක තියෙනවා. invitation link එක තියෙනවා. ඉතින් කරන්න තියෙන්නේ මෙන්න මේ invitation link එක උඩ ක්ලික් කරගෙන හිටියාම ටික වෙලාවකින් එයා automatically copy කරගන්නවා. ඔයාගේ notepad එකට හරි කොහෙට හරි ඒක copy කරගන්නවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ ඉතින් ඔයාලට පුළුවන් මේ app එකෙන් මේ විදිහට අයින් වෙලා ගිහිල්ලා මේ සම්පූර්ණයෙන්ම අයින් වෙලා ගිහිල්ලා notepad එකක් අරගෙන කැමති නම් notepad එකක් අරගෙන මෙන්න මේ විදිහට notepad එකේ මෙන්න මෙතනින් අපිට පුළුවන් මේක paste කරන්න. හරිද? ටික වෙලාවක් මෙහෙම බාගෙන හිටියාම මේකේ paste option එක එනවා. හරි. ඉතින් ඔන්න paste කරගන්න පුළුවන්. එතකොට මේක තමයි ඔයාගේ දැන් එතකොට zoom link එක විදියට දැන් තියෙන්නේ. එතකොට හැබැයි මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. දැන් ඔයාලා මගෙන් ප්‍රශ්න කරන්න පුළුවන්. ඉතින් සර් හැමතිස්සෙම මේක on කරලා තියන්න එපේනේ. ඔව්. ඉතින් දැන් මේක pre නි මං කියවනේ pre නි හදලා දෙන්නේ. එතකොට මෙහෙම කරන්න පුළුවන්. ඔයාලට එක option එකක්. ඉතින් ඒක ඔයාලා කලින් හොඳ විදියට තීරණය කරගන්න. මේක එක option එකක්. මොකද්ද? අපිට පුළුවන් මෙහෙම කරන්න. ගෲප් එකේ දානවා මේ වෙලාවට ක්ලාස් එක තියනවා කියලා. අපි හිතමුකෝ හවස 2ට සෙනසුරාදා හවස 2ට ක්ලාස් එක තියනවා කියලා අපි දානවා. හැබැයි ළමයි දැනුවත් කරලා තියනවා ගෲප් එකේ තව මෙසේජ් එකක් දාලා තියනවා අපි 2ට විනාඩි 5ක් තියලා තමයි zoom link එක දාන්නේ. හරි. දැන් එතකොට ඔයාලට පුළුවන් ඇත්තටම ටීචර් පුළුවන් 2ට විනාඩි 5ක් විතර තියලා මොනවාද කරන්නේ? මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මේ link එක copy කරගන්න. පැහැදිලිනේ? ඉතින් link එක copy කරගෙන group එකට දානවා. ඔන්න අපි විනාඩි 5කට කලින් 2කට විනාඩි 5ක් විතර තියලා ක්ලාස් එක පටන් ගන්න විනාඩි 5ක් විතර තියලා ඔන්න group මේක open කරලා link එක දානවා. දැන් ඔයාලට time limit එකක් ප්‍රශ්නයක් නැහැ නේ. ඉතින් ඒක නිසා link එක දානවා. දැන් අපි මේ එක option එකක් දැන් මේ free දෙන්න හදන්නේ. හරිද? නොමිලේනේ මේ වැඩේ කරන්නේ. ඉතින් ඒක නිසා එක option එකක් මම මේ කියන්නේ. එතකොට ඔයාලට පුළුවන් කලින් ඒක ෂෙඩියුල් කරගෙන ඒක ඇත්තටම මේ Zoom meeting එක ඕපන් කරලා දැන් මේ විදිහට තියාගෙන link එක විනාඩි 5කට කලින් දෙන්න. හරි. ඊට පස්සේ කරන්නේ ඉතින් ඔයාලට සාමාන්‍ය විදිහට දැන් ඔයාගේ මෙන්න මේ විදිහට Zoom මේවා එක තියෙනවා. Zoom එක ඇවිල්ලා තියෙනවා. ඉතින් එතනින් එහාට passcode එකක් ඕන නම් මෙතනින්ම ගන්න පුළුවන්. invitation link එකක් තියෙනවා. ඒක share කරලා ළමයි අතර ඉතින් Zoom එකට join කරගෙන කට්ටියට පාඩම් lesson මේ ටිකේ කරගෙන යන්න පුළුවන්. කිසිම බාධාවක් නැහැ. එතකොට මේක පැය ගාණක් වුණත් එක දිගට කරගෙන යන්න පුළුවන්. එහෙම ගැටලුවක් නැහැ. time limit එකක් මේකේ නැහැ. ඊළඟට දැන් තව ප්‍රශ්නයක් ඇති. මෙන්න මෙතන demo classroom maths කියලා තියෙන්නේ. ඉතින් අපිට ඒකත් ඕන නම් edit කරන්න පුළුවන්. මෙතන more වලට ගිහිල්ලා meeting settings වලට ගියාම මෙතන තියෙනවා meeting topic කියලා එකක්. meeting topic එක අපිට කැමති නමක් දෙන්න පුළුවන් මෙතනින්. මම දෙන්නම් දැනට ICT with උදිත කියලා. ඊට පස්සේ මෙතන save button එක ඔබන්න පුළුවන්. ඉතින් මේකේ තව option කීපයක් තියෙනවා. ඔයාලා මං හිතන්නේ ඒවා දන්නවා. ඒවා ඔයාලට active කරගන්න කැමති නම් active කරගන්න පුළුවන්. නැත්නම් අවශ්‍ය නැත්නම් එහෙමම තියන්න පුළුවන්. දැන් අපි Zoom meeting එකට ගියොත් ICT with උද්ද කියලා තමයි meeting එකේ topic එක පෙන්නන්නේ. meeting ID එක හැමමයි, host එක ඉන්නවා, passcode එක තියෙනවා, invitation link එක තියෙනවා. මං හිතන්නේ හැමදේම පැහැදිලි ඇති. ලොකු දෙයක් නෑ මේකේ කතා කරන්න. එතනින් එහාට ඉතින් meeting එක කරගෙන යන්න තියෙන ළමයි join කරගෙන. හරි. එහෙනම් ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මම කියලා දෙනවා ඔයාලට කම්පියුටරෙන් මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. ඒකත් ඉක්මනට මම ඊළඟ වීඩියෝ එකේ දාන්න. ඒකත් බලන්න. ඒ වගේම මේ වගේ තවත් වීඩියෝ වලට කැමති නම් ළඟටම ලබා ගන්න කැමති නම් අනිවාර්යෙන් ICT with උදිත YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ වලට like කරන්න. හැකිතාක් පමණ comment කරන්න. මට ඒක ගොඩක් වටිනවා. comment කරන්න. ඒ වගේම notification bell icon එක click කරලා තියාගන්න. එතකොට ඔයාලට මම වීඩියෝ එකක් දාපු ගාම ලබා ගන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ වටිනා කියන තොරතුරු වීඩියෝ ICT පිළිබඳ ටෙක්නොලොජි පිළිබඳ වීඩියෝ ඔයාලට අරන් එනවා මම ඉස්සරහට. ඉතින් ඒක නිසා මාත් එක්ක රැඳී සිටින්න. හැමෝටම එහෙනම් බොහොම ස්තුතියි. අදට එහෙනම් මෙතනින් නවත්තනවා.